ආයිබෝන් කියලා ඔබ සිළු දෙනාම AM Technet YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ දවස්වල ලොක්ඩවුන් කරපු නිසා අපි හැමෝටම ඉන්ටර්නෙට් ස්පීඩ් එකේ ප්‍රශ්න තියෙනවා. අපි අද කතා කරන්න යන්නේ මේකට පොඩි විසඳුමක්. මම try කරලා බලපු පොඩි දෙයක් මම අද වීඩියෝ එකක් විදිහට ඔයාලට ගේනවා. මේක තමයි TP-Link MR100 router එකත් එක්ක hot sim එකක් දාලා කොහොමද අපිට ගන්න පුළුවන් ස්පීඩ් එක කියලා බලන එක. අපි ඉක්මනටම sim එක router එකට දාගෙන බලමු. ඔයාලට පේනවා ඇති මම ඉන්න තැනට සිග්නල් බාස් 3ක් පෙන්නනවා router එකේ. අපි බලමු router එක ඇතුළට ගිහිල්ලා කොහොමද කියලා. අපි දැන් router එකේ IP address එක web browser එකට enter කරලා router එක ඇතුළට log වෙලා බලමු. login වුණාට පස්සේ ඔයාලට පේනවා internet status කියන category එකේ connected කියලා signal strength එක 100% කියලා පෙන්නනවා මේ වෙලාවේ. අපි advanced settings වලට ගිහිල්ලා තවත් informations ටිකක් බලමු. advanced settings ඇතුළට ගියාම ඔයාලට පේනවා ISP name එක detect කරලා නැහැ. විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි මෙතනට band 8 එකට තමයි වැඩ කරන්නේ Hutch connection එක. ඒ කියන්නේ 900 MHz වලට. Hutch band 3 එකේ කියන්නේ 1800 MHz වලත් service එක දෙනවා. ඔයාලා 1800 MHz frequency එකේ cover වෙන area එකක ඉන්නවනම් මට ලැබෙන ස්පීඩ් එකට වැඩිය වැඩි ස්පීඩ් එකක් ඔයාලට ලැබෙන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මම ඉන්න තැනට අදාළ signal strength එකට අදාළ values මේ එතන බලා ගන්න පුළුවන්. අපි දැන් try කරන්න යන්නේ fast.com site එකට ගිහිල්ලා මේ වෙලාවේ මොන වගේ ස්පීඩ් එකක් අපිට ලැබෙනවද කියලා. මේ වෙලාවේ fast.com site එකෙන් අපිට 3.9 Mbps download speed එකක් ලැබෙනවා. අපි බලමු කොච්චර upload speed එකක් අපිට ලැබෙනවද කියලා මේ connection එකේ. දැන් අපිට පේනවා 8.1 Mbps upload speed එකක් මේ connection එකේ මේ වෙලාවේ අපිට ලැබෙනවා. අපි දැන් try කරලා බලමු speedtest.net site එකට ගිහිල්ලා කොහොමද මේ connection එකේ speed එක කියලා. ඔයාලට පේනවා ping value එක 24 milliseconds කියලා. අපි දැන් බලමු download speed එක කොහොමද කියලා. මේ වෙලාව වෙනකොට 4.10 Mbps download speed එකක් එනවා. අපිට upload speed එක පෙන්වුම් කරන්නේ 6.44 Mbps. මම comparison එකක් කරලා තියෙනවා. මම ඉන්න තැනට TP-Link MR100 router එකට තවත් ISP ලා දෙන්නෙක්ගේ connections දෙකක් දාලා මොන වගේ speed එකක්ද ලැබෙන්නේ කියලා. හැබැයි මේකේ විශේෂත්වයක් තියෙනවා. මම ඒ connections දෙකම test කරලා තියෙන්නේ lockdown එක නැති කාලේ. ඒ කියන්නේ මේ වගේ heavy traffics නැති දවස්වල. ඒ නිසා මේ Hutch එකෙන් ලැබෙන speed එක මේ traffic එක වැඩි කාලේ එක ලොකු advantage එකක් අපිට office වැඩ ගෙදර ඉඳගෙන කරගෙන යන්න. ඔයාලත් TP-Link MR100 router එක try කරලා බලන්න hot sim එකක් එක්ක. ඔයාලගේ අදහස් මේ වීඩියෝ එකට යටින් comment කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් තව කෙනෙකුට දැනගන්න share කරන්න, like කරන්න, subscribe කරන්න AM Technet YouTube channel එක. අපි තවත් tech වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.